CPU එකක් නැතුව motherboard එකක BIOS update කරන විදිය ගැන තමයි අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ. ගොඩක් වෙලාවට අලුතෙන් එන motherboards වල මේ BIOS update option එක එනවා. brands අනුව විවිධ නම් වලින් හැඳින්වුවත් එකම දේ තමයි හැම එකකම වෙන්නේ. මීට කලින් මම Asus B550F motherboard වීඩියෝ එක අරගෙන ආවා. බලපු නැති අය ඒක බලන්න. එහෙනම් අපි මේ motherboard එකේ BIOS flashback feature එක use කරලා අලුත්ම BIOS version එකට මේ motherboard එක update කරගමු. මුලින්ම බලමු ඇයි BIOS update එකක් කරන්න අවශ්‍ය වෙන්නේ කියලා. ගොඩක් වෙලාවට අලුතෙන් hardware release වෙනවත් එක්කම මේවා motherboard එකට සවි කරාම විවිධ ගැටලු ඇති වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවට motherboard manufacturer අදාළ model එකට හරියන BIOS update fix එකක් website එක හරහා release කරනවා පොඩි විස්තරයකුත් එක්ක. ඒ වෙලාවට අපිට තියෙන්නේ එහෙම එකක් අලුතෙන් ඇවිත් තියෙනවා නම් අපි දැන්ට වැඩ කරගන්න PC එක use කරලා motherboard BIOS එක update කරගන්න. මේ විදිහට BIOS update කරන වීඩියෝ එකක් මම මීට කලින් දාලා තියෙනවා. ඒකත් බලන්න. අලුත්ම generation processor series එක PC build එකක් කරන්න යනකොට පරණ generation processor එකක් අපි ළඟ නැත්නම් CPU RAM VGA මුකුත් නැතුව BIOS update කරන විදිය දැන් අපි බලමු. මෙතනදී අපිට අවශ්‍ය වෙනවා ඒ විදිහට BIOS flashback feature එක support කරන motherboard එකක්, power supply එකක් සහ USB flash drive එකක්. මුලින්ම අපි ගත්ත flash drive එක BIOS update එකට හරියන විදිහට හදා ගන්න ඕනි. දැනට අපි වැඩ කරන PC එකකට flash drive එක plug කරලා FAT32 විදිහට flash drive එක format කරගන්නවා. ඊට පස්සේ BIOS update කරන්න යන motherboard එකේ support page එකට ගිහින් දැනට ඇවිත් තියෙන latest BIOS file එක download කරගන්නවා. download වුණ zip file එක flash drive එකේ root folder එකට extract කරගන්නවා. Asus motherboard එකක් නම් මේ විදිහට එන rename tool එක execute කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් rename tool එක delete කරලා update එකට ready කරගත්ත flash drive එක reject කරගන්න. ඒ විදිහට update එකට ready කරගත්ත flash drive එක motherboard එකේ mark කරලා තියෙන USB port එකට plug කරගන්නවා. power supply එකේ 24 pin ATX power connect එක සහ EPS power connect එක motherboard එකට plug කරගන්නවා. power supply එකට අනිවාර්යයෙන්ම UPS එක කරා power එක දෙන්න. බැරි වෙලාවකත් power cut එකක් වුණොත් flashback එක corrupt වෙන්න පුළුවන්. power supply එක on කරාම motherboard එක lights පත් වෙන standby mode එකේ තියෙන්න ඕනේ. අන්තිමට අපි BIOS flashback button එක press කරගෙන ඉන්නවා BIOS flashback light එක blink වෙනකම්. blink වෙන ගමන් කියන්නේ update එක වෙනවා. update වෙලා ඉවර වුණාම blink වෙන එක නතර වෙයි. මට මේ motherboard එකට විනාඩි 4යි තප්පර 46ක් වගේ කාලයක් ගියා update එක complete වෙන්න. මේ විදිහට තමයි CPU එකක් නැතුව BIOS update එක කරගන්නේ. මේ ගැන වැඩි විස්තර වීඩියෝ description එකේ බලා ගන්න පුළුවන්. ගැටලුවක් එහෙම නැත්නම් තව දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. දැනම ගන්න මේ වගේ වීඩියෝස් බලන්න RuwanTech YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනටම හම්බෙමු.